සුබ දවසක් ඔයා හැමෝටම. අද මං ඔයාලට මේ වීඩියෝ එක ගෙනාවේ අපි දාපු සිග්නල් එකක් පොඩ්ඩක් ඔයාලට පෙන්නන්න. මං ඔයාලට දීපු සිග්නල් එක ගැන පොඩ්ඩක් පෙන්නන්නම්. මේ තියෙන්නේ අපි අද දීපු එක සිග්නල් එකක්. මේ තියෙන අපි අද දීපු එක සිග්නල් එක. මේ සිග්නල් එක දීලා තියෙන්නේ හවස 2:09ට. එතකොට දැන් වෙලාව හවස 7:06 වෙලාව. මං පෙන්නන්නම්. මේ තියෙන අපි දීපු සිග්නල් එක. එතකොට අපි මේක දාගන්න කියලා තියෙන්නේ 3278න්. අපි බලමු මේ සිග්නල් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. ඔන්න අපි ඔන්න ට්‍රේඩ් එක අරන් තියෙනවා. ඔන්න මෙතනින් ට්‍රේඩ් එක අරන් තියෙනවා. ඔන්න 3278න් ට්‍රේඩ් එක අරන් තියෙනවා. අපි බලමු මේකේ ප්‍රොෆිට් එක කොහොමද කියලා. ඔන්න දැන්ට පිප් 390කට වැඩියෙන් ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. පිප් 390න්, ඒ කියන්නේ ඩොලර් 39ටත් වැඩිය මේ එක සිග්නල් එකක් දීපු එක සිග්නල් එකට දාගත්ත ට්‍රේඩ් එකක්. එතකොට මේ තියෙන්නේ අනිත් සිග්නල් එකට දාගත්ත ට්‍රේඩ් එක. ඒක පිප් 490කට, ඒ කියන්නේ ඩොලර් නම් 49කට වැඩි ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. මං ඔයාලට පෙන්නන්නම් අපි කලින් අනිත් සිග්නල් එක. මේ තියෙන්නේ අපි දීලා තියෙන අනිත් සිග්නල් එක. මේ තියෙන්නේ අර ඔයාලට මං පෙන්නපු දෙවෙනියට පෙන්නපු සිග්නල් එකට දාගත්ත ට්‍රේඩ් එක තමයි. ඒ කියන්නේ මේ තියෙන්නේ අපි දෙවෙනියට දාගත්ත, ඒ කියන්නේ අපි මේ තියෙන්නේ අර දැන් පෙන්නපු සිග්නල් එකට දාගත්ත ට්‍රේඩ් එක. මෙන්න මේ ආකාරයට තමයි අද අපි දීපු දවසේ සිග්නල් දෙකක් දුන්නා, දෙකට වැඩියෙන් දීලා තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන අපි දීපු අනිත් සිග්නල් ටික මේවත් 69න් මේවත් අපි බයි කරන්න කියලා තියෙන 69න් 3269න් තමයි ඒක බයි කරන්න කියලා තියෙන්නේ. එතකොට මේක 67න් බයි කරන්න කියලා තියෙනවා. එතකොට මේක 67න් බයි කරන්න, මේ ඒක 67න් බයි කරන්න කියලා තියෙනවා. එතකොට මෙතන 78න් බයි කරන්න කියලා තියෙනවා. එතකොට අපි බලමු ඊට පස්සේ මේක 32 3200 ඒකත් 78න් බයි කරන්න කියලා තියෙනවා. ඔන්න ඒ විදිහට තමයි අද දවසේ අපි සියලුම සිග්නල් බයි තමයි අද දුන්නේ. ඒ විදිහටම මාකට් එක දීපු තැන් වල ඉඳලම මාකට් එක බයි වෙලා තියෙනවා. හරි. ඔයත් කැමති නම් අපිත් එක්ක සම්බන්ධ වෙලා ට්‍රේඩ් කරන්න ඔයාට මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න බිංදුවයි හැත්තහයයි තුන්සිය අසූපහයි අනූ දෙකයි හැත්ත දෙක කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා වැඩ ටික ඉස්සරහට කරගෙන යන්න. හරි..